ඉතින් වීඩියෝ එඩිටින් ෆොටෝ එඩිටින් ඇනිමේෂන් ගැන කතා කරදදි ලංකාව සිංහලෙන් වීඩියෝ සැදනක ගොඩක් මාඩු ති මම හිතුවා මම එඩිට ගෙනෙක් විදිහට වීඩියෝ ටියක් හදන්න ඕනි අලුතිගෙන ප්ලගින් ටෙම්පලේට් ගැන වගේ දේවල් මොකද මම මීට කලින් YouTube චැනලක් පටන් අරන් තිබ්බා ඒක රීච්ක ගොඩක් මාඩු ඉතින් ඒකේදී මම කරේ මැනිපුලේෂන් ආට් තමා වැඩියම කර ඉතින් මම හිතුව තව ප්ලගින් ගැන ටෙම්පලේට් ගැන තවටිය කතා කරන්න ඕනි සිංහලින් කිය ති මම මේ වීඩියෝ සීස් එක පටන් ගන්නවා දෙදර සිංහලෙන් කතා කරන්න ඉතින් මම අද බලාපොරොත්තුවෙන්න කතා කරන්න මැනිපුලේෂන් ආට් සම්බන්ධව ඉතින් මැනිපුලේෂන් ආට් කියන්න උනාදිකල දන්න ඇත්තම් ෆොටෝස් කිහිපයක් කම්බයින් කරලා තම මැනිපුලේෂන් ආට් එක ක්‍රේට් කරන්න දැනට වීඩියෝ 69ක් මේ වීඩියෝ දාන්න කලින් අප්ලෝඩ් කරලා තියෙන මැනිපුලේෂන් ආට් ගැන තමයි වැඩියම දාලාතින් ඉදිරියේදී මම වීඩියෝ එඩිටිං වලට ඕනි ප්ලගින් ගැන තමා ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතින් එකතු වෙලා ඉන්න හරි මම මගේ මැනිපුලේෂන් එක හදන්න කලින් මට ඒකට ඕනි ඉමේජස් ටික මම හොයාගත්තා මේවා ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න හම්බුනේවා ඉතින් ඔයගොල්ලොන්ට මේ ඉමේජස් ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉතින් මේ ඉමේජස් වලින් මම පළවෙනියටම කරන්නේ මගේ කැරක්ටර් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න එක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගත්තට පස්සේ තමයි මම බෑග්ග්‍රවුන්ඩ් එක ආපහු රීක්‍රියේට් කරන්න යන්නේ මගේ තියෙන ඉමේජස් වලින් ඉතින් බලමු මේ ඉමේජස් වලින් මම කොහොමද ක්‍රියේට් කරන්න කියලා ඉතින් මම දෙවෙනියට කරන්න මගේ බෑග්ග්‍රවුන්ඩ් එක ක්‍රියේට් කරගන්න එක ඒකට මම මගේ තියෙන ඉමේජස් ටික එකතු කරලා හොඳ බෑග්ග්‍රවුන්ඩ් එකක් හදන්න කියලා බැලුවේ බලමු ටිකක් ග්‍රීන් කලර් එකට ඩාර්ක් ග්‍රීන් කලර් එකට එන බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි මට ඕනේ බලමු හදන්න ඉතින් මම බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට හදාගත්තට පස්සේ මම කරන්නේ මගේ කැරක්ටර් එකේ කලර්ස් හදන එක. ඉතින් මට ඕන ටිකක් ග්‍රීන් කලර් එකට එන ටිකක් අමුතු ලුක් එකක්.
ම කලස් හදාගතට පස්සේ මේච් එක මට හිතුණා ඇස් දෙකෙත් පොඩ්ඩි ග්‍රීන් කල එකක් පොඩි ඉඩියක් වගේ ලේසේලියක් වගේ තිබ්බන හොඳයි කියල ඉතින් මම ඒක හදාගන්නන්නේ ඇස් එක හදාගත්තට පස්සේ මට හිතුණා බ්ලර් එකක් තිබ්බන හොඳයි බෑග්ග්‍රවුන්ඩ් එකට කියලා. ඉතින් මම කරන්නේ දැන් බ්ලර් එකක් ඇඩ් කරන එක. ඉතින් මට හිතුණා පොඩි මැජිකල් ගතියක් තිබ්බනම් හොඳයි මේක ඉමේජ් එකේ. කැරක්ටර් එක ටිකක් සුපර් හීරෝ කෙනෙක් වගේ තින්න ඕන හින්දා පොඩි ස්මෝක් එකක් මට හම්බුණා. ස්මෝක් ඉමේජස් වගේක් හම්බුණා. ඉතින් ඒ වලින් මට පුළුවන් මේක පොඩ්ඩක් මැජිකල් ගතියක් ගන්න මේ ඉමේජස් වල.
ඉතින් මම ඒ ස්මෝක් ඉෆෙක්ට් එක ඇඩ් කරාට පස්සේ මට හිතුණා ඇස් දෙකටත් ඒ වගේ පොඩි ඉෆෙක්ට් එකක් ඇඩ් කරන්න හොඳයි කියලා. ඉතින් එහෙම හදාගත්තට පස්සේ මට වුණා තව ටිකක් මේක රියලිස්ටික් කරන්න ඕනි. නිකන් ෆ්‍රේම් එක ස්ටක් වුණා වගේ ගතියක් ගන්න, ටිකක් දූවිලි ගතිය ගන්න මට මේ ඉමේජස් ටික හම්බුණා. මේ ඉමේජස් වලින් තමයි ෆ්‍රේම් එක පොඩක් ෆ්‍රීස් වෙලා වගේ ගතියක් ගන්න පුළුවන් කියලා හිතුනේ. ඉතින් මට හිතුණා මේක දැන් ගොඩක් දුරට සම්පූර්ණයි. මට කැමරා රෝ ෆිල්ටර් එකෙන් තව ටිකක් හොඳ කලර් හදලා එළියට ගත්තා නම් හොඳයි කියලා. ඉතින් මේ තමයි ෆයිනල් අවුට්පුට් එක කැමරා රෝ ෆිල්ටර් වලින් එළියට ගත්ත. ඉතින් මේක තමයි මම ගොඩ කාලයකට පස්සේ කරපු ආර්ට් එකක්. තමයි මගේ ෆයිනල් අවුට් එක. ඉතින් මම ඉස්සෙල්ලාම කිව්වා වගේ Premiere Pro, After Effects, Photoshop වල එන plugin, template ඒවා ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අදට මේ වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.